Presented by Vidu. මීට වැඩිය හොඳයි හොඳයි. ඒ ගොල්ලා අයියෝ මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ ඉල්ලුව පළේට කිස් දෙන්නේ නෑ කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් දිස් දෙන්නේ නෑ රක්කන් තෝරුවේ බොසුම් වෙන්නේ නෑ සොබ්බට කොල්ලෝ පොස් වෙන්නේ නෑ උරු වල පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස් දෙන්නේ නෑ අකුමුකු ගෑවා කියලා වෙන්නේ නෑ ඒක රැප මෝඩි සිංහල දන්නේ නැත්තම් හසුරන්න යන්න එපා හෝඩි ලප තුනේ තේරුම රිදම් ඇන්ඩ් පොයිට්‍රි ලේඩි අය කියවන්නේ යුගල පද එළිය දාගෙන හාෆ් බොඩි අම්මා අප්පා වුණත් මට වැරද්ද නම් වැරද්දමයි ගැව්වොත් රිටර්න් දෙන එක ඉස්සර ඉඳන් පුරුද්දමයි හිතේ තිබ්බ දුක නිසා හැබැයි උනේ දුමටමයි සැප ජීවිත ගෙව්වත් බොලා ඉපදුනේ පවටමයි. You also my brother from another mother. එන කද brother මෙන්න පද සඳ ගාවින් යමන් නටවල ගන්නම් කෙල්ලේ හායි කියපන් හාවාට කාටවත් වැරදුනේ නෑ අදටත් අපිත් එක්ක ආවාට ට්‍රෙන්ඩ් නග ඇත්ත තම්බි නාම්බික වෙන මට සතම් පොඩ වාන කෙල්ලේ ඇත්තයි මට ඕන අනුබ සිත්තම් පෑවේ රවට ගන්න මේ මව මෝඩා පැණි දම්මික කිව්වා වගේ කෙල්ලේ උඹ අඟුරු පෝඩා සින්දු පව කියන්නේ මං තියාගෙන ලෙඩ පිටින් ගංජා ගාන උන්ට හිනා යන්නේ ගැව්වා ඇට පිටින් රෙද්දේ ඔප දුප මට විශ්වාස නෑ වට පිටින් සතෙක්ටවත් බෑනේ හොරා යන්න මෙහෙ මට පිටින් ඌ වගේ හිත කැළඹුණ නුඹ මගේ තන ළඟ වැළපුණ රන් කුඹලට ගුල පොඩිලුනේ දුප්පත් මට උඹ රොඩිලුනේ දැන් ජොබ නිසා පඩි වැඩිලුනේ මං වයසට වඩා පොඩිලුනේ මං වැරදි දැලක පැටලුනේ මගේ කරුමෙට මට කෙලවුනේ. අඩෝ නමයි සල්ලි තියෙනම් බං කෙල්ලෝ ඕනි තරම් පස්සෙන් එනවා බං. ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු සැඩ සැඩ රළ පහර මම නවතන්නේ මොහොතින් ෆේස් ස්මයිල් බැක් කැරියර් සුන්ව තිබ්බ ඈතින් සිංහල රැප් තම කොල්ලෝ වැළඳගත්තේ දෝතින් මං සින්දු අහන බොලා ටිකට මේවා තමා මෝටින් ටින් ගාලා දෙන්න පුතේ රැප් වදන් සිං සිං ගාලා එන්න කොල්ලෝ මෙන්න මෙහෙට අත් බැඳා ඌනා චින් චින් ගෑවට විස්තර කිව්වා සීතුන් ගින්දම් පත්තර විස්තර බැලුවා නේද උඹ උදේ ඇස් ඇරන් විශ්වාස නෑ මත මට හරියන්නේ නෑ කත කන්න දුන්නා කියලා හප කණ්ඩ එපා කෙල්ලේ අත රුපියල වැඩි නිසා ගණන් ගන්නේ නෑ දැන් සත උඹට මොන ගාය තිබ්බත් මට තිබ්බේ ගාය රත්ත තුම් වැඩි වෙල ගහලා තිම්බට පිළිකා අපේ උන් ඒවා බැලුවේ හිනා වෙවි ගුලිකා හැමදාම ප්‍රශ්නය උනේ ප්‍රහේලිකා මේ සින්දු උඹලා දුන්නේ මම ණය වෙවි පොලිකා වීව්ස් එපා මහට හිතේ නෑ බං මේ කහට කොල්ලෝ ආස කරේ මගේ වචනවල රහට ගැලපෙන උන් විතර ගන්නෙ මේ මගේ පහට කලින් ඉඳන්ම බලන් හිටියට ට්‍රැක් එක දාන්නේ පහට ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු ආදරේ 20ක් නම් 20 නසන්න ඕනේ විසෙමලු මලට මී මැස්සෝ වගේ කෙල්ලෝ මගේ පස්සෙමලු හඳ වට යද්දි මට මතක් වෙන්නේ එක්සමලු රූපේ දැක ගමන් මට සෙමත් එක්ක කැසමලු. Vidu. Yeah. Mr. Vidu, Mr. Vidu. Yeah. Heaven bro, heaven, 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 heaven. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනෝ බලද්දි බං ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරියක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පත්තු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් කාලා යන්න එන්න එපා හාලා යන්න ඇවිත් කට වාලා යන්න අපි ගැව්වේ මොරා නිසා පතිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාල කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ ගොනා නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත තුරින් එලිසම මාන දැම්මේ බොලා ගලෝ ගන්න කලිසම තාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලේ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට. சொர்க்கம் தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடல் தாரும் தம்பி එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරු වෙන ගොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල. නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත්ත ගෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්ත අරලු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත. ඉරු පළියට පාත් උන්නේ කඳු ඉතින් මොකද වෙන්නේ සුදු බලපන් වෙදගිල්ලට දාලා නෑනේ මුදු වාසනා නෙවෙයි මං විදු මං කපලා දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳු ඒ අපේ පැත්තේ රත් වුණානේ ක්ලාස් එනික රැප් විභාගේ පාස් වැනික සිංහල මම ආස නිසා කිසි දවසක මිස් වුන්නේ නෑ ක්ලාස් යනක බලපන් මගේ පාස් අනික හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ ඒකයි මං දාර්ශනික කඩන්නේ දාර්ශනික. කට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්ද. මේක රට එක්ක දෙන්න ඕනේ තොප්පියක් උපාන් දින එක. මේක ෆන්කි කියලා වැඩි හිතන්න එපා ඊළඟ එක කාම් මැනික. ඕන යකෙක් අපි කටින් තමා මල්ලි මෙල්ල කරේ. යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ලෝ බල කරේ. තමන්ටවත් මෙල්ල නැත්තන් ගෑණි ගන්නවා නම් කාලි වරම. ඉලු ගලක් මැද්දෙන් උසන් දුවපන් කොල්ලෝ සරම. ඒක හිතේ මනාවට වෙන දේවල් හැමදේම වෙන්න ඕනේ වෙලාවට. අපි ගැලපෙන්නේ නෑලු සමහරුන්ගේ කලාවට. මගේ නයා මෙල්ල වෙන්නේ නෑනේ ඔය නලාවට. எனதூர் ஸ்வர்க்கம் தான் தம்பி, பொய் சொல்லி வேலை இல்ல தம்பி. தம்பி நம்பி வா தம்பி, ரப்பல පාඩ තම්බි. එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල, දන්නේ නැති ගානට ඇඹරිල්ල. පෝරුවේ නැක්කොතින් කැරකිල්ල, පෙනන වෙන්නේ උඹට මැදකිල්ල. A We do. ගහන ගහන පදෙට නටන්න දෙන්න අප්පුඩි චල්ල උංගල් සුහම් තා එප්පඩි කාල බග නෙමෙයි අපි අපි ගැව්වේ ටොප් පඩි සෝඩ පොඩ වාන පොඩි පොඩි උන්ට කොක් බඩි ඩිඩින් ගාලා ගැහි තොපේ හදවත ඇදිවත නැති වෙවි බලන් ඉදි උඹේ කත හිතවත පද පෙලි ටික ගැව්ව ගොත ගොත ඇහුනොත් ඉතින් අතට ගනිවි ගෑනු ඉලපත. රටකට මොකට සට කපට ඈයෝ හෙටකට සැපට දුකට අපි ආවෝ පැයකට සැපට කපල් කට කෑවෝ ඕන පොත කනවා විකල රට කාවෝ මුසවද කියවලා පොයිසොල මුඩියද බොල දන්නේ ලිඳේ ඉන්නේ එකම එක මැඩියද පොඩ කට බැරි උණ්ඩ ගමන් ඔක රොඩියද වැඩ දන්නේ නැති පොරත් වැඩි හිටියද මහ පාරේ කවුරු ගියත් ගඟේ රයිඩ් තොටියා හරවන්න එපා අනි පැත්ත කිරි කැටියා නිකන් ඉදි අවුස්ස ගන්න එපා සත කොටියා රැප් ගැන කියලා දෙන්න මෙහෙ වරෙන් පැටියා කරා ගොඩක් වැඩ දහ දහ නවයට මගේ නම කිව්ව ගමන් අරු කහනවයට ඒ අපල වැඩි උනට ග්‍රහ ධනයට පුතේ කොනක ඉඳලා රැප ගහනවා ගැට වැඩක් කරපන්කො කියවන්නේ බලි ඒක පිනක් කරපන් මතු ඉපදෙන කලින් ඒ මතක් කරපන්කො දල නැති අලි ඉතින් උඹට කෙල උනට මම වෙයිද පලි කාසි වාසි බලන්නේ නෑ අරගෙන පැත්ත හරියට නැවියන් අදහගෙන ඇත්ත අලුත් වදා ප්‍රයිමරි රැප වෙලා බැද්ද ඕන ගහ කොටි මුව හත් කර කැත්ත. රව මුහුදක් නම් මං කරයි යාත්‍රිකා අපි නැති තැන්වල අපිලු මාතෘකා. කාරිය මොක වුණත් යව රටම කන්ට්‍රි එන අවුල මට ළඟ නෑ යෝ වෙනවා මන්ත්‍රී. රැප මුහුදක් නම් මං කරයි යාත්‍රිකා අපි නැති තැන්වල අපිලු මාතෘකා. කාරිය මොක වුණත් යව රටම කන්ට්‍රි හෙන අවුල මට ළඟ නෑ යෝ වෙනවා මන්ත්‍රී. වතුරන අඩකුණ කියන කලින් සපුරන් හැසිරෙන්න දන්නේ නැතන් එන්න එපා වපුරන් සතුරට සලකන දාලා කටේ මසුරන් අපේ ඒවා වැඩ තනි ජීව උණ්ඩ පතුරන් කළු වෙන තරමට රඟනද තොල් අස්වැන්න නෙළුවට පස්සේ තමා දැක්කේ පොල් අඩුපාඩු ගොඩක් බැලුවම උඹේ සිඳු ලොල් බොල වගේ නෙවෙයි අපි කන ලෙලිත් එක පොල් ලොකු උණ්ඩ සද්ද දැම්මේ පොඩි මිටි බඩුවෝ මොන කතරක තින්නෝ දුසින් ගණන් ඔට්ටුවෝ පොඩි මිටි ලපටි පවුල පිටින් කපටි නයි දැක්ක පළියට දිව්ව දමුකටි මාත්‍රාව උග්‍ර විස මොන පාට බේත උනත් හොඳ නෙවෙයි නරක ගොඩක් තිබ්බේ හොඳ දෙක උනා කැපුවම රතුලේ ආගම් ජාති භේද උනා මැරුණට පස්සේ ගඳ ඔය මොන පොෂ් කෑලි උනත් වඩාගෙන වරෙන් ඉතින් බෙදාගෙන බිල්ල මොන වැඩ ආවත් අහලා දෙන්න වදන් වලින් ගිල්ල තනි පිස්සෝ එක ගහන්න බෑ වට කුරු කිල්ල සුද්දා මගේ ගානේ දාලා දෙන්නම් හෝටලෙට බිල්ල පල පල යන්න අරන් කන්න අපි බීට්රූට් සීට් අඩක් වයින් වෙලා දැක්ක ගමන් සෑඩ් මූඩ් ජීප් එකෙන් අයින් වෙලා යන්න දුන්න ඔෆ් රූට් බීට් එකෙන් හොට් කරා මෙන්න රැපෙන් සීෆුඩ් අද වැසිනා මොනද බං මෙහෙට වහිනෝ උඹේ කට නම් සුපිරි බං හොඳට කහිනෝ පඩි ටික අරන් එහෙට දුවපු කඩිනෝ මෙන්න උඩ බල මේක දුරට පඩිනෝ මේවා හතට බං පැනලා දම පොලිසි ගිනි අවුවට චාජින් ඒ පඩෝ AC පොත කියවලා ගත්තේ දැනුම BC ඔව වලිද බං මට නම් හරිම ඊසි. රැප මුහුදක් නම් මං කරයි යාත්‍රිකා අපි නැති තැන්වල අපිලු මාතෘකා. කාරිය මොක වුණත් යව රටම කන්ට්‍රි හෙන අවුල මට ළඟ නෑ යෝ වෙනවා මන්ත්‍රී. රව මුහුදක් නම් මං කරයි යාත්‍රිකා අපි නැති තැන්වල අපිලු මාතෘකා. කාරිය මොක වුණත් යව රටම කන්ට්‍රි එන අවුල මට ළඟ නෑ යෝ වෙනවා මන්ත්‍රී..